ඉඳන් මේ ක්‍රියාදාමයට අපි මුහුණ දෙනවා 2012 2013 2014 දිගටම මේ ක්‍රියාදාමයට මුහුණ දෙනකොට මේ කාටත් පෙනෙයි අපිට ලැබෙන ඡන්ද ප්‍රමාණය හැම වතාවෙම අඩු වෙලා තියෙනවා 2012 දී ලංකාවට පක්ෂව ඡන්ද 15ක් ලැබුණා 2013 දී ඡන්ද 13යි 2014 දී ඡන්ද 12යි 20යි 21 දී ඡන්ද 11යි දැන් ඒ වගේ අඩුවීමක් තියෙනවා හැබැයි ඒකත් එක්කම අපේ මේ ඒ රෙසලූෂන් එක ගේන පාර්ශ්වය ලබා ගන්න ඡන්ද ප්‍රමාණය ඒ රෙසලූෂන් එකට පක්ෂව ලැබෙන ඡන්ද ප්‍රමාණයත් අඩු වෙලා තියෙනවා 2012 දී ඡන්ද 24ක් ලැබුණා ලංකාවට එරෙහිව 2013 දී ඡන්ද 25ක් ලැබුණා ලංකාවට එරෙහිව 2014 දී ඒක ඡන්ද 23ට බැස්සා 20යි 21 දී ඒක 22ට බැස්සා දැන් මේකේ තියෙන වැදගත්කම තමයි 47කින් සමන්විත මේ මානවයිතීන් කවුන්සිලේ අඩකට වඩා අඩුවෙන් තමයි ලංකාවට විරුද්ධ වෙලා තියෙන්නේ. අනිත් සියලුම දෙනා ඒ යෝජනාව සමග නෙමෙයි ඉන්නේ. ඒ යෝජනාවට පක්ෂ නැහැ. ඒ කියන්නේ 25 දෙනෙක් පක්ෂ නැහැ. 22යි පක්ෂ වුණේ ගිය සැරේ. ඉතින් ඒ ප්‍රවණතාවය එක පැත්තකින් තියෙනවා. අනිත් පැත්තෙන් ඔබ දන්නවා මේ ගෙනාපු යෝජනා අනුව මානව හිමිකම් මහ කොමසාරිස්වරිය විටින් විට ලිඛිත වාර්තා පිට කරනවා ලංකාව සම්බන්ධයෙන්. ඒ වාර්තාව පිට කරාම ඒ සම්බන්ධයෙන් සාකච්ඡාවක් පවත්වනවා පොදුවේ රටවල් සමූහයත් එක්ක. දැන් මේ රටවල් සමූහයත් එක්ක සාකච්ඡා පවත්වනකොට ඒ වාර්තාව පිළිබඳ දැන් ඒ වාර්තාව උඩ තමයි මේ යෝජනා ඔක්කොම පදනන්නේ. දැන් එතනදී අපි බැලුවොත් ගිය අවුරුද්දේ පෙබරවාරි මාසේ මහ කොමසාරිස්තුමිය වාර්තාවක් එළියට දැම්ම ලංකාව සම්බන්ධයෙන්. ඊට පස්සේ ඒ පිළිබඳව සාකච්ඡාවක් තිබුණා. එතනදී රටවල් 22ක් අපිට පක්ෂව කතා කරනවා ලංකාවට පක්ෂව. කෙලිම ලංකාවට පක්ෂව. දැන් මෙතනදී අපි වටහා ගත යුතු දේ තමයි මේ තානාපතිවරු නෙමෙයි මේ කතා කරන්නේ. මේ කතා කරන්නේ ආණ්ඩුව. මොකද ඒ තානාපතිවරු ලංකාව ගැන කියන්නේ මොනවද කියලා තමන්ගේ රටට තමන්ගේ අමාත්‍යාංශයට කියලා අමාත්‍යාංශයෙන් අවසරය ඇතුව තමයි මෙහි ඇවිල්ලා කතා කරන්නේ. ඉතින් මේ ආණ්ඩුව කතා කරන්නේ. ආණ්ඩුව 22ක්. රටවල් 22ක් කතා කරා 20යි 21 පෙබරවාරි මාසේ. දැන් මේ අවුරුද්දේ මාර්තු මාසේ 20යි 22 මාර්තු මාසේ ආපහු වතාවක් කතා කරා ඒ මහ කොමසාරිස්තුමියගේ වාර්තාව ගැන. එතනදී රටවල් 31ක් කතා කරා. රටවල් 31කින් එක රටක් කතා කරේ රටවල් 6ක් වෙන්නේ. ඒ කියන්නේ ගල්ෆ් කෝපරේෂන් කවුන්සිල් එකේ සෞදි අරාබියාව කතා කරේ තව රටවල් 6ක් වෙන්නේ. ඉතින් ඇත්ත ගාන තමයි රටවල් 36ක්. ඊට පස්සේ මේ සැප්තැම්බර් මාස 12 වෙනිදා නැවත වතාවක් වාර්තාවක් ඉදිරිපත් කරා. නැවත වතාවක් සාකච්ඡාවක් සිදු වුණා. ඒකෙදි රටවල් 38ක් කතා කරා. නැවත වතාවක් එක රටක් කතා කරා රටවල් 6ක් වෙන්නේ. එතකොට ඇත්ත ගාන 43යි. රටවල් 43ක් ලංකාවට පක්ෂව එතනදී අදහස් ප්‍රකාශ කරා. ඉතින් ඒ ප්‍රවණතා දෙක මාධ්‍යයේ highlight වුණා මදි කියලා තමයි මගේ අදහස තියෙන්නේ. මොකද ඒක අතිශය වැදගත්. හැබැයි මේ ඉලක්කම් ගණන් උඩ නෙමෙයි මේ ජිනීවා වල සිද්ධ වෙන ක්‍රියාදාමය දිහා බැලිය යුත්තේ. මගේ මතය හැටියට එතනදී බැලිය යුත්තේ ලංකාවේ නැෂනල් ඉන්ට්‍රස්ට් එක සුරැකුණාද නැද්ද කියන කාරණේ. ඒ කියන්නේ ජිනීවා වලට ගිහිල්ලා ලංකාවේ නැෂනල් ඉන්ට්‍රස්ට් එක සුරැකුණාද නැද්ද කියන ක්‍රයිටීරියා එක උඩ පමණයි මේ දිහා බැලිය යුත්තේ. මොකද ගරු ඇමතුමා මෙතන පැහැදිලිවම ප්‍රකාශ කරපු විදිහට මේක එක ආණ්ඩුවකට විරුද්ධ වෙන දෙයක් නෙමෙයි. හැම ආණ්ඩුවකටම මුහුණ දෙන්න සිද්ධ වෙන ප්‍රශ්නයක්. මේක පොදුවේ රටේ ප්‍රශ්නයක්. ඒකින්ද බැලිය යුත්තේ ඉලක්කම් ගණන් මත නොවේ. බැලිය යුත්තේ නැෂනල් ඉන්ට්‍රස්ට් එක සුරකුණාද නැද්ද කියන කාරණේ. දැන් ඒ පොයින්ට්ස් තුන තමයි මට මේ අවස්ථාවේදී
අවධාරණය කරන්න අවස්ථාව තිබුණේ. ඉතින් මෙතනින් එහාට මම හිතන්නේ මම ඉෂාන්ට බාර දෙනවා මේ ප්‍රශ්න තියෙනවා නම් ලබා ගැනීම සඳහා. හරි බොහොම ස්තුතියි චන්ද්‍රප්‍රේම මහත්මයා මේ මම හිතන්නේ අපි ප්‍රශ්න වටේට යන් මතුමනි ඒ වගේම මාධ්‍යවේදීන් ඔබට පුළුවන් ඔබගේ ප්‍රශ්න යොමු කරන්න. මම මුලින්ම අවස්ථාව ලබා දෙනවා නයන ඔබට පුළුවන් ඔබගේ ප්‍රශ්න යොමු කරන්න. ආයතනය සඳහන් කරමින් ප්‍රශ්න අහන්න නයන. නයන ඔබට පුළුවන් ඔබගේ ප්‍රශ්න යොමු කරන්න. Ladies and gentlemen, we can't seem to hear Nayana right now. Nayana, why don't you sort your technical issue out? In the meantime, I'd like to invite Meera Srinivasan from The Hindu. Meera, you have a question, I believe, for Honorable Ali Sabri. You can now take this opportunity to ask your question. Meera, probably you might have to unmute yourself. Yes, thank you, Minister. Thank you for your briefing. I have two questions. One question is, last year in the 2021 March resolution, we saw 22 countries voting in favor of the resolution. And then we saw 11 countries voting against the resolution. And we saw 14 abstentions, including from India, on the resolution. So you indicated in your early comments that, some like-minded countries and friends of Sri Lanka who were so far sympathetically voting for Sri Lanka are no more part of the voting membership, and that could, impact the vote. So I wanted to get a sense of how you expect the vote itself to go this time. Do you have a sense of numbers that you're expecting? And my second question is that you very clearly stated that Sri Lanka will not allow external forces to tamper with constitutional mechanisms within Sri Lanka by recommending certain processes. And on the other hand, you've also acknowledged that Sri Lanka is counting on a lot of external support to get out of the economic crisis, including IMF support, debt restructure, and several other sources of external support. Now, even when IMF support comes in, they usually give conditionalities, they give recommendations about how Sri Lanka ought to run its economic affairs in terms of government spending, cost cutting, austerity, so on, and transparency, accountability. Now, isn't that also a certain kind of interference? I mean, is it fair to say that Sri Lanka appears more tolerant of, this question of sovereignty when it comes to economic affairs, but when it comes to human rights and political issues, you seem a little more confrontational? Is that a fair statement? Would you agree? No, I don't agree at all. Thank you for that question. Good for raising that question. IMF, did they come and impose on ourselves? Did they force themselves? Did they come and pass a resolution against our will? IMF, we went on our own. We are a member of IMF. We sought their support. We were part of their negotiations. We are part of the whole process together. And we are working commerce with every country in the world, just like India and all the other countries. But if someone imposes your will and want to trample our constitution, those are like totally two different things. I'm surprised that that question was even imposed. No, Minister, sorry, if I may. Yeah, I understand that. So let me finish. So therefore, working with someone in consultation with the consent of the country concerned in partnership is different.
as opposed to forcing someone to do what is not acceptable in the domestic arena and imposing on. So we are assisting on that process, but we are not against working with them. Even with the UNHCR, we are continue to engage with consent. We are doing our UPR in February, Universal Periodical Review, just like what we do with the IMF. So there is no problem on that. This is something else. This is, yes, there are none of the IMF prescriptions are saying us to violate the rule of law, violate the constitution. They are in fact saying that uphold the rule of law, combat corruption, which we need to anyway do, consolidate fiscal revenues. So those are two different things. As far as the numbers of the first question, numbers are concerned, many other countries in the region, for example, Bangladesh, Maldives, Philippines, even so many of the countries which were part of the last year's council is no longer there. So definitely the numbers will be significantly less than the last year. This is the reality. Many of the people whom we personally talked are sympathize our position, but because of the power and the clout these powerful countries have, I mean, Sri Lanka is a small country going through one of the worst economic crises. What is the economic clout we have? As opposed to that, now these countries are very, very powerful. So those countries are heavily lobbying and pressurizing for vote. I understand that. Several people who comes and tell us, we are with you, we want to vote, but you know, we have this obligation, that obligation to this country, trade pact with this country. So this is not a fair reflection of the people's will here. This is heavy lobbying. This is geopolitics. So we understand that. But that doesn't mean that we will giving up on our constitution and its right. Thank you. Let's go to the next question. Okay. හරි අමතුමනි මම සම්පත් ඔබට පුළුවන් ඔබගේ ප්‍රශ්නම කරන්න. අයිබෝන අමතුමනි මම සම්පත් ඉස්සානායක සිරස ප්‍රත්‍යක්ෂයෙන් අමතුමනි පෙර වසරවලට සාපේක්ෂව මේ පාර තියෙන අවධානය යොමු වෙච්ච කාරණාවක් තමයි මේ ආර්ථික අපරාධ කියන කාරණාව. එතකොට අපි දන්නවා මේ වැරදි ආර්ථික තීරණ නිසා රටට අත්දලා තියෙන ඉරණම. එතකොට මේ අලුතෙන් අපිට ඉදිරිපත් වෙලා තියෙන මේ චෝදනාව සම්බන්ධයෙන් මොන විදිහටද රජය මුහුණ දෙන්නේ මේ ආර්ථික අපරාධ සම්බන්ධයෙන්? ආර්ථික අපරාධ කියන එක නෙවෙයි ආර්ථික ප්‍රතිසංස්කරණ කියන එක. ආර්ථික අපරාධ සම්බන්ධයෙන් යම් කිසි දෙයක් වෙලා තියෙනවා නම් ශ්‍රී ලංකාවේ නීතිය අනුව උන්ට විරුද්ධව පියවර ගත යුතුයි. දැනටමත් විවිධ පාර්ශව පෞද්ගලිකව සහ කොටස් වශයෙන් එකතු වෙලා ලංකාවේ අධිකරණ ක්‍රියාදාමය තුළ නඩු දාලා තියෙනවා. මැජිස්ට්‍රේට් කෝට් එකේ නඩු දාලා තියෙනවා. සුප්‍රීම කෝට් එකේ නඩු දාලා තියෙනවා. එතකොට ඒ තුලින් ඒක සිදුවෙවිය යුතුයි. ඒක වෙන දැන් නමුත් ආර්ථික ප්‍රතිසංස්කරණ ඔබ දන්නවා සිදුවිය යුතුයි කියන එක අපි සියලු දෙනාම පිළිගන්නවා. හැබැයි ඒ ප්‍රතිසංස්කරණ සිදු කරන්නට මානව හිමිකම් කොමිසම සතුව තියෙනවද විශේෂඥතා? ඔවුන්ගේ තියෙනවද ආර්ථික විද්‍යාව පිළිබඳ විශේෂඥ? ආර්ථික විද්‍යාව සම්බන්ධයෙන් එහෙම නැත්නම් ආර්ථික ප්‍රතිසංස්කරණ පිළිබඳ විශේෂඥතාවයේ තියෙන IMF එක සතුව, ලෝක බැංකුව සතුව, ණය ප්‍රතිව්‍යුහගත කිරීම පිළිබඳව විශේෂඥයන් සතුව. ඔවුන් එක්ක එකතු වෙලා අපි මේ ප්‍රතිසංස්කරණ සිදු කරගමින් පවතිනවා. ඔබතුමාගේ ප්‍රශ්නේ තාමත් හොඳයි. නමුත් ඒ හින්දා තමයි අපි කියන්නේ IMF එක සිදු කළ යුත්තේ මේ මානව හිමිකම් කොමිසම සිදු කළ යුත්තේ මානව හිමිකම් වලට අදාළද. ඒක හින්දා තමයි අපි කියන්නේ අපිට මෙතනින් ගැලවෙන්න ඉඩ දෙන්නේ නැති බිලි කොක්පත් දාගෙන ඉන්නවා. අපි සදාකාලිකව මෙතනට හිර කරගන්න. ඔවුන්ට අවශ්‍ය දේවල් වලට අවශ්‍ය නැති දේවල් වලට හැංග දෙයකටම ඇඟිලි ගන්න. ඒ හින්දා තමයි අපි ඒකට විරුද්ධ වෙන්නේ. නැතුව ආර්ථික ප්‍රතිසංස්කරණ නොකළ යුතුයි කියලා අපි කියන්නේ නෑ රජයක් වශයෙන්. ඒක කරනවා. ආර්ථිකය වශයෙන් යම්කිසි පාඩුවක් සිද්ධ කරලා තියෙනවා නම් ඔවුන්ට විරුද්ධව පියවර නොගත යුතුයි කියලා අපි කියන්නේ නෑ. ඒක කියනවා. නමුත් එය සිදු කළ යුත්තේ Human Rights Commission එකේ. Human Rights Commission මෙතන ආර්ථික විශේෂඥයෝ ඉන්නවද? ඔවුන් සතු ඉන්නේ Human Rights පිළිබඳ විශේෂඥයෝ. එම නිසා තමයි අපි විරුද්ධ වන්නේ. මේක ඉවර වෙන එකක් නෑ. තව ඉදිරියට යනකොට කියයි මේ ක්‍රිකට් වල යම්කිසි පිළියෙල කිරීමේ වැරද්දක් තියෙනවා කියලා ඒකත් මෙතන බලන්න ඕනේ. ඉතින් ඒ හින්දා අපි කියන්නේ මේක ඉවරයක් නෑ. ඒ හින්දා අපි ප්‍රතිපත්තියේ වශයෙන් සහ ක්‍රියාදාමයේ වශයෙන් ඒකට විරුද්ධ වෙලා තියෙනවා. ඒ අරුණාම පැහැදිලිවම කියලා තියෙනවා ආර්ථික ප්‍රතිසංස්කරණ ඒ විශේෂඥ දැනුම ඇති අය සමග එකතු වෙලා අපි කටයුතු කරගෙන යනවා.
Thank you. Next හරි one. බොහොම So, ස්තුතියි Minister, ඇමතුමනි. you mentioned in the operative para 8 and its relative consequences when you were talking about the proposed resolution, the 46th resolution coming up. So another question is there any precedent in any other Human Rights Council resolution for a paragraph such as this, seeing as how overreaching it is? Or has there ever been a resolution such as this that is similar in nature and consequences? Has there been any precedent for it, or is this something they're trying out on Sri Lanka for the first time because we are in the fix that we're in right now? Very good question. Very, very good question. This is what they tried out first against Sri Lanka. You know, it's a dangerous precedent. That's why we oppose that. That's why many of the like-minded groups oppose this. That's why we cannot agree for that. You know, the numbers are definitely going to be less than the last year who are going to vote for Sri Lanka. We are very realistic on that. There are no two questions about it because of the manner in which things have been done and the polarized and the power and the influence used by some of these countries which call themselves at the core group on Sri Lanka. But this is a very dangerous the component. Earlier in 2021, they introduced that as OP6. Now they have further developed it as OP8. That is the danger. That directly in confrontation with our constitution. That's why we are opposing it. Many countries who have voted with the resolution and abstained also have raised several concerns. For example, Brazil and our neighbor India also expressed concern about Operative Para 6 on the last time, including Japan. So therefore, this is not good. They're using a country like Sri Lanka, who is small and going through a very difficult time, just to try this one, to advance their polarizing and politicized agenda. Yes, next. Thank you, Honorable Minister, for that. තනුජ වීරකේසරි පුවත්පත ඔබට අවස්ථාව හිරු ටීවී මම ඊළඟට අවස්ථාව ලබා දෙන්න. குட் மார்னிங் மினிஸ்டர். நான் வீரகேசரி பத்திரிகையிலிருந்து தனுஜா. என்னிடம் 2 கேள்விகள் உள்ளன. முதலாவது கேள்வி, நீங்கள் பயங்கரவாத தடை சட்டத்தை முழுமையாக இல்லாதொழிப்பதற்கும் அதற்கு பதிலாக அதில் திருத்தங்களை மேற்கொண்டு புதியதொரு சட்டத்தை கொண்டு வருவதற்கும் அரசாங்கம் நடவடிக்கைகள் எடுத்து வருவதாக கூறியிருந்தீர்கள். ஆனால் ஏற்கனவே கடந்த 2015ஆம் ஆண்டில் GSP பிளஸ் வரி சலுகையை பெறுவதற்காக இந்த பயங்கரவாத தடை சட்டம் முழுமையாக இல்லாதொழிக்கப்படும் என்று உத்தரவாதம் வழங்கப்பட்டிருந்த நிலையிலும் 2019ஆம் ஆண்டுக்கு பிறகு அதுவும் குறிப்பாக உயிர்த்த ஞாயிறு தின தாக்குதல்களை அடுத்து முஸ்லிம் சமூகத்தினருக்கு எதிராக இந்த பயங்கரவாத தடை சட்டம் பரவலாக பயன்படுத்தப்பட்டதை பார்த்தோம். அதே போன்று மீண்டும் அந்த சட்டம் இல்லாமல் ஒழிக்கப்படும், அதில் இருக்கக்கூடிய மிக மோசமான சரத்துக்கள் இல்லாமல் ஆக்கப்பட்டு திருத்தப்படும் என்று உத்தரவாதம் அளிக்கப்பட்ட போதிலும் இப்போது மீண்டும் இந்த அரசாங்கத்திற்கு எதிராக போராட்டங்களில் ஈடுபடக்கூடிய போராட்டக்காரர்கள் பயங்கரவாத தடை சட்டத்தின் கீழ் கைது செய்யப்படக்கூடிய ஒரு அச்சுறுத்தல் இருப்பதை பார்க்கிறோம். ஆகவே அரசாங்கம் ஏற்கனவே கூறிய வாக்குறுதிகளை முழுமையாக நிறைவேற்றாமல் இருப்பது இந்த சர்வதேசத்தினுடைய அழுத்தத்திற்கு மிக முக்கியமான காரணமாக இருக்கிறது என்கிற ஒரு விமர்சனம் இருக்கின்ற நிலையிலே நீங்கள் கூறுவது போல இந்த உத்தரவாதங்களை அரசாங்கம் நிறைவேற்றும் என்கிற ஒரு நம்பிக்கையை நாங்கள் சர்வதேச சமூகத்திற்கு அளிக்க வேண்டிய தேவை இருக்கிறது. அப்ப அதற்காக அரசாங்கம் இந்த முறை முன்னெடுக்கவிருக்கிற அந்த உத்தரவாதத்தை அரசாங்கம் எப்படி வழங்கப் போகிறது என்பது என்னுடைய முதலாவது கேள்வி. இரண்டாவது, நீங்கள் கூறியிருந்தீர்கள் உள்ளக பொறிமுறையை நாங்கள் முழுமையாக பின்பற்றப் போவதாகவும் அதற்காக ஒரு உண்மையை கண்டறியும் பொறிமுறை ஒன்றை உருவாக்கப் போவதாகவும் கூறியிருந்தீர்கள். இந்த உண்மையை கண்டறியும் பொறிமுறை குறித்து இம்முறை இந்த கூட்டத்தொடரில், அதாவது நாளை வாக்கெடுப்பு நடக்கவிருக்கிற போது நீங்கள் அது குறித்து விளக்கம் அளிப்பதற்கு எதிர்பார்த்திருக்கிறீர்களா? அதே போன்று அந்த உண்மையை கண்டறியும் பொறிமுறை என்பது ஒரு குறித்த கால வரையறையை உள்ளடக்கியதாக அமைந்திருக்குமா? முதலாவதாக நன்றி உங்களுடைய கொஸ்டின்ஸுக்கு. முதலாவது கொஸ்டினுக்கு ஆன்சர் பண்ணுன்னு சொல்லி சொன்னால் 2015 என்ன சின்னத்தை பற்றி கூட்டி இருந்தாங்க பிடிஏ பத்தி. ஆனால் நீங்க சொன்னீங்க பிடிஏக்கள்ல மாற்றங்களை வாரன்னு சொல்லி நாங்க போன வருஷம் செஞ்சதுக்கு ஒன்றும் செய்யலைன்னு சொல்லி. அது சரியில்லை. 2022 மார்ச்ல நாங்க பிடிஏல மிகவும் முக்கியமான அமெண்ட்மெண்ட்ஸ்ல கொண்டு வந்தோம். பேல் ப்ரொவிஷன்ஸ் உண்டாக்கி இருக்கின்றோம். அதை சேலஞ்ச் பண்றதுக்காக சுப்ரீம் கோர்ட்டுக்கு போட்டு அப்பீலுக்கு போற மாதிரி செஞ்சிருக்கிறோம். அதுல வச்சு கொண்டு இருக்கிறவங்கள போய்த்து பாக்குறதுக்காக ப்ரொவிஷன்ஸ் உண்டாக்கி இருக்கிறோம்.
அதனால தான் பல 200 பேருக்கும் கூட இதுக்கு அடியில் இருந்த தமிழ் முஸ்லிம் மக்கள் இன்றைக்கு பேல் எடுத்து வெளிக்கு போய்த்திருக்கிறாங்க. அந்த ஃபர்ஸ்ட் ஸ்டெப் நாங்க செஞ்சிருக்கிறோம், அந்த அமெண்ட்மெண்ட்டை குறைஞ்சிருக்கிறோம். அதே நேரத்தில் அதை மாத்துறதுக்காக நாங்க கேபினெட்டுக்கு போய்த்திருக்கிறோம். கேபினெட்ல அதுக்கு தேவையான அப்ரூவலை கொடுத்திருக்கிறாங்க. ஜஸ்டிஸ் மினிஸ்டர் போன கிழமை ஒரு கூட்டம் ஒன்றை கூட்டு இதை மாற்றி அமைச்சு புதிய ஒரு பயங்கரவாத சட்டம் ஒன்று, பயங்கரவாதத்துக்கு விரோதமான சட்டம் ஒன்று இன்டர்நேஷனல் நிலைக்கு தேவையானதை வச்சு இன்ட்ரடியூஸ் பண்ணியிருக்கிறாங்க. இந்த எல்லா ஊர்லயும், இந்தியால, அமெரிக்கால, லண்டன்ல, எல்லா இடத்துலயும் இந்த மாதிரி தீவிரவாதி வேலைகள் நடந்தா அதுக்கு விரோதமா ஃபைட் பண்றதுக்காக இந்த மாதிரி சட்டம் இருக்குது. இது இலங்கை சட்டம் அந்த இன்டர்நேஷனல் ஸ்டாண்டர்டுக்கு கூட அப்பால் போனதுன்றக்காக அதை மாத்தணும்ன்றதுதான் இல்லாம சட்டமே இருக்கக்கூடாதுன்றே இல்லாது. இனி சில டைமுக்கு அந்த அந்த சிச்சுவேஷன்ல இப்ப உங்களுக்கு தெரியும், எல்டிடிஏ அடிக்கிறதுக்கு 2019 நடந்த இந்த ஈஸ்டர் சண்டே அட்டாக்க ஒரு 2-3 நாளையில சம்பூர்ண கண்ட்ரோல் பண்றதுக்கு இந்த சட்டங்கள் உதவுமா? அதனால ஆனால் இது சில டைமுக்கு இதை மிஸ்யூஸ் பண்றேன்னு சொல்லி ஒரு யூஸ் வந்துட்டு அதனால அதுல மாற்றங்கள் வரணும், அது நடக்கும். அதை இப்பவே நாங்க கேபினெட்ல அப்ரூவ் பண்ணி இருக்கிறத மாத்தணும்னு சொல்லி அதுக்கான கலந்துரையாடல்கள் நடந்து கொண்டு இருக்குது. ரெண்டாவது உங்களோட கொஸ்டின் வந்து உண்மையை தேடி போறது ஒரு மெக்கானிசம், ட்ரூத் சீக்கிங் மெக்கானிசம் என்றது மிக நாளா நடக்க வேண்டியது. அது அவசரம். அடுத்த மார்ச்சுக்கு முதல் நாங்க அந்த மெக்கானிசம் இன்ட்ரடியூஸ் பண்றதுக்காகத்தான் ட்ரை பண்ணி கொண்டு இருக்கிறோம். திரு சுப்ரீம் கோர்ட் ஜட்ஜ் நவாஸ் அவர்களுடைய தலைமையில் ஒரு கமிட்டி ஒன்று நடந்து கொண்டிருக்கிற, அவங்களோட ரிப்போர்ட்டை நாங்க அக்டோபர்ல எதிர்பார்க்கிறோம். ஆனால் இது எவ்வளவு காலத்துல முடிவுக்கும் என்றதை பத்தி எங்களுக்கு செல்லாது. உதாரணமா சொன்னால் சவுத் ஆப்பிரிக்கன் மெக்கானிசத்தை பார்த்தால் கிட்டத்தட்ட 20 வருஷம் அது போச்சு. எவ்வளவு கேஸ் வருவதோ அவ்வளவுக்கு இந்த மெக்கானிசம் நடக்கணும். ஆனால் அப்படி ஒரு திட்டம் முக்கியம். இதால பாதிக்கப்பட்டவங்களுக்கு தன்னுடைய கதையை பற்றி செல்லக்கூடிய ஒரு இடம் ஒன்று இருக்கணும் என்றதை நாங்க ஏற்றுக்கொள்றோம். அதுல என்ன சரி ஒரு கிரிமினல் ஒஃபென்சஸ் இருக்கிறால் அதுக்கு விரோதமாக கேசஸ் நடக்கணும்ன்றதை நாங்க ஏற்றுக்கொள்றோம். அதற்காகத்தான் நாங்க இப்ப ஸ்டடி பண்ணி கொண்டு இருக்கிறோம். சவுத் ஆப்பிரிக்கால, பொலிவியால, சிலியில, அர்ஜென்டினால, பல நாடுகள்ல இதை பத்தி எப்படி நடவடிக்கை எடுத்தாங்க, இதன் மூலம் நாங்க எப்படி முன்னுக்கு போறதை பத்தி நாங்க ஆராய்ச்சி செஞ்சு கொண்டு இருக்கிறோம். இனி அதனால நான் வரத்துக்கு முதவும் திரு ஜனாதிபதி அவர்களை மீட் பண்ணினோம், அவரோட கதைத்தோம். அவரோட கதைத்தை நம்ம அவர் 2 விஷயம் உனக்கு செஞ்சாங்க. ஒன்று வந்து இந்த முறையை கட்டாயம் உண்டாக்கணும், 2வது வந்து வெளியூர்ல பயங்கரவாதத்தையும் ஈழத்தையும் கையிட்ட இலங்கை ஒரு நாட்டில் எல்லாரும் ஒற்றுமையா வாழன்றதை ஏற்றுக்கொண்ட பல இலங்கை சமுதாயங்களையும் ஒன்று சேர்க்கணும் என்று. 3வது வந்து தமிழ் மக்களுடைய பொலிட்டிக்கல் சிச்சுவேஷன், அதாவது டிவல்யூஷன் ஒரு முடிவொன்றை கண்டு அவங்களுடைய நியாயமான எதிர்பார்ப்புகளுக்கு நாங்க அட்ரஸ் பண்ணுவோம். இந்த 3ஐயும் நாங்க ப்ரையாரிட்டி எடுத்து நெக்ஸ்ட் வரக்கூடிய 6 to 12 months ஒர்க் பண்றதுக்கு தான் எங்களுடைய ஆஜத்தா இருக்கு. බොහොම ස්තුතියි ඇමතුමනි. හිරු ටීවී ඔබට අවස්ථාව. මාව ඇහෙනවද? ඔව් ඔව්. මම ශෙහාන් බාරනගේ හිරු ටීවී සිට මේ ප්‍රශ්නය අහන්නේ. දැන් ඔබතුමාගේ කතාවෙන් ඔබතුමා අවධාරණය කරපු කාරණා කීපයක් මම විශේෂයෙන්ම ඔබතුමා කිව්වා දැන් මේ වර මේ සැසිවාරයේදී විශේෂයෙන්ම ඡන්ද දීමේදී ශ්‍රී ලංකාවට වෙයි කියලා. මොකද අපිට ගිය සැරේ ඡන්දය දුන් රටවල් මේ වරත් ඒ ඡන්දය දීමට එම රටවල් වලට හැකියාවක් නැහැයි කියලා. දැන් ඔබතුමා ශ්‍රී ලංකාව වෙනුවෙන් දැන් විශේෂයෙන්ම අපට දැන්ට ඡන්දය දෙන්න පුළුවන් රටවල් මොනවාද? ඒවා සමග එම රටවල් සමග ලොබී කරන්නේ කොහොමද මේ ඉතුරු රටවල් ටිකත් අපේ පැත්තට හරවා ගැනීමට? ඒ එක්කම ඇමතුමනි දැන් ඔබතුමාම කිව්වා මේක මේ මානව හිමිකම් කවුන්සිලේ රටවල් වලවත් ජනතාවගේ විල් එකක් නැතුව තමයි මේ රෙසලූෂන් එක ගේන්නේ කියලා. විශේෂයෙන්ම ඇමරිකාව ප්‍රමුඛ බටහිර රටවල්, ඒ කියන්නේ අපේ ස්වාධීපත්‍යයට මේ අය දැඩි ලෙස තර්ජනයක්, ඇඟිලි ගැසීමක්. ඔබතුමා හිතනවද දැන් මේ පසුගිය කාලවල ලංකාවේ ඇති වුණු දේශපාලනික අස්ථාවරත්වය ප්‍රයෝග වෙන ඒ අයගේ හිතු රෙජීම් චේන්ජ් එකක්, එහෙම නැත්නම් සිස්ටම් චේන්ජ් එකක් කර ගැනීමට බැරිවීමේ තරහෙන් ඉන්න බටහිර යම් රාජ්‍යයන් මේ අවස්ථාවේදී අපේ රට අස්ථාවර කිරීමට මෙයාත්
ප්‍රයෝජනයට ගන්නවා කියලා ඔබතුමාට හිතෙන්නේ නැද්ද? ඒ අනුව ලංකාවට දැනට පක්ෂපාතීව ඉන්න රටවල් සමග ඔබතුමා යම් වැඩපිළිවෙලක් සකස් කරන් තියනවාද මේහිදී මුහුණ දීමට අප බොහෝ විට ඡන්දේදී ජය වුණත් අනාගතයේදී යම් ජාත්‍යන්තරයේ ගිහිල්ලා මේ ගැන යම් ප්‍රකාශයක් කිරීමට යම් වැඩපිළිවෙලක් තියෙනවද කොහොමද ශ්‍රී ලංකාව මේ පසුපස මෙයට පිළිතුරු දීමට ලෑස්තිලා ඉන්නේ හෙට? ප්‍රධාන වශයෙන් බොහොම ස්තුතියි. ප්‍රධාන වශයෙන් අපි දැන් මාස 3-4ක ඉඳලම මේ සම්බන්ධයෙන් කටයුතු කරමින් ඉන්නවා. අපේ තානාපති කාර්යාල හරහා ගෲප් එකට කතා කරලා සහ ගිය සැරේ ID එකට මම සහ අධිකරණ අමාත්‍යතුමා ආවා ඇවිල්ලා සාකච්ඡා කරා. නමුත් අපි තේරුම් ගන්නට ඕන ප්‍රායෝගිකව භූමිය තුල තාමත්ම බලවත් රටවල් ඔබට විරුද්ධව කටයුතු කරනකොට ඔවුන්ට තියෙන ක්ලවුඩ් එක, ඔවුන්ට තියෙන බලපෑම් කිරීමේ හැකියාව ආර්ථික වශයෙන්, මානව හිමිකම් වශයෙන්, ආත්‍යන්තර වශයෙන් ඒක එක අපිට හැප්පෙන එක ලේසි නෑ. අපි ඒක ඇත්ත කියන්නට එපා. ඒ අනුව කවුද අපිට කරුණු කියන්නේ, කවුද අපිත් එක්ක ඉන්න කියන එක පිළිබඳව මම දැනට කිව්වත් ඒ අපිට ඉන්න ඡන්ද දෙන්න කීප දෙනා පිටිපස්සෙත් ඒගොල්ලෝ ගිහිල්ලා අදත් හෙටත් ලොබි කරයි. ඒ හින්දා මම ඒක කියන එක සුදුසු නෑ කියලා මම කියන්නේ. නමුත් අපිට එකක් තියෙනවා පැහැදිලිවම ගිය සැරේ තරම් ඡන්ද අපිට ලැබෙන්නේ නෑ. ඊට වඩා හුඟක් අඩුවෙන් තමයි තියෙන්නේ. ඒ නමුත් අපිට එකඟ වීමේ හැකියාවක් නෑ. ඒකෙන් අදහස් කරන්නේ නෑ අනිවාර්යයෙන්ම අපි ඒකෙන් අදහස් කරන්නේ නෑ ලෝකේ සමස්ත ප්‍රජාව අපිත් එක්ක විරුද්ධව ඉන්නවා කියන එක. ඔබ කියපු ආකාරයට ගිය සැරේ සැසිවාරය තුල 38 රටවල් 38ක් අපිට සාපේක්ෂව අපිට පක්ෂව කතා කරා. 8ක් අපිට විරුද්ධව 7ක් අපිට විරුද්ධව කතා කරා. 7ක් මධ්‍යස්ථ මතවාදයක් ගත්තා. නමුත් ඔවුන් සියලු දෙනාට ඡන්දය දීමේ හැකියාවක් නැහැ. ඡන්දය දෙන්නට හැකියාව තියෙන්නේ රටවල් 47කට. ඒ රටවල් 47 ගත්තම ඒකෙන් 13ක්ම යුරෝපීය රටවල්. ඉතින් ඒ රටවල් සියල්ලම එක විදියට තමයි කටයුතු කරන්නේ. ඉතින් ඊට පස්සේ තමයි උන්ට ඉතුරු ටික එකතු කරගන්න සිද්ධ වෙලා තියෙන්නේ. උන් අතරිනුත් ඔබ දන්නවා සමහර රටවල් සම්බන්ධයෙන් උන්ට විශාල බලපෑම් කිරීමේ හැකියාව තියෙනවා විවිධ හේතුන් උඩ. ඉතින් ඒ කරුණ උඩ අපිට මෙහි කොතරම් උත්සාහ කරත් විශාල අභියෝග වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවයි කියන එක ඉතාමත්ම පැහැදිලි. අපි දන්නවා උඟක් රටවල් සමහර වෙලාවට අපිට සංජය දීම සඳහා හැකියාව තියෙනවා හා එකඟ වෙලා තිබුණු අය පසුව ලොබි කිරීමෙන් වුන් සතුව ලබාගෙන තියෙනවයි කියන එක. ඉතින් ඒක ඉතාමත්ම අභියෝගාත්මක කරුණක්. දෙවැන්න තමයි රටේ ස්වාධිපත්‍යයට හානි කිරීම සඳහා ඇතුළත් වීමට අපිට ඉඩ දෙන්නට බෑ. විශේෂයෙන්ම අපි දන්නවා මේක පිටිපස්සේ ඉන්නේ රටවල් දෙකක්. ඒ රටවල් දෙකේ විශාල බෙදුම්වාදී ඩයස්පෝරාවක්. අනිත් පැත්ත එක අපිට ප්‍රශ්නයක් නැහැ. අනිත් පැත්ත එක අපි කතා කරන්නට ඕන, උන් එකතු කරගන්නට ඕන, උන්ගේ යාන්ත්‍රණයක් තියෙන්නට ඕන කියන එක තා පැහැදිලි. තුන්වැන්න ඉතාමත් වැදගත් තමයි ශ්‍රී ලංකාව. The recording has stopped. This meeting is being recorded. වෙන අයට මැදිහත් වීම සඳහා අවස්ථාව නොදී ශ්‍රී ලංකාව තුළ සත්‍ය සොයායීමේ යාන්ත්‍රණයක් ඉදිරිපත් කිරීමේ ලොකු වගවීමක් ශ්‍රී ලංකා රජයට තියෙනවා. එතකොට ලංකාවේ නීතිය තුළ යම්කිසි චෝදනා තියෙනවා නම් ඒ චෝදනා වලට විරුද්ධව සොයා බැලීම සඳහා පීඩාවටපත් වෙලා වින්දිතයන් ඉන්නවා නම් ඔවුන්ගේ කරුණු කීම සඳහා අවස්ථාවක් සලසා දීම අපි කළ යුතුයි. මම හිතනවා ඒක LLRC වාර්තාවෙන් කියලා තියෙනවා. ඒක පරණගම වාර්තාවේ කියලා තියෙනවා. අපි ඒක ක්‍රියාත්මක කිරීමේදී යම් අතපසුවීමක් රජයේ පැත්තෙන් සිද්ධ වෙලා තියෙනවා කියන එකත් අපි පිළිගන්නවා. ඒ හින්දා ඒකට නැවතත් ඉඩ නොදී වහාම ශක්තිස්වා යාන්ත්‍රණයක් අර දකුණු අප්‍රිකාවේ ඩෙස්මන්ඩ් ටුටු ගරුපියතුමා යටතේ තිබුණු වගේ යාන්ත්‍රණයක් ලංකාව තුල ඉක්මනටම ඉදිරිපත් කරලා එය සමාජගත කිරීමේ වගකීමක් අපිට තියෙනවා. එතකොට තමයි අපිට හැකියාව ලැබෙන්නේ මෙතන සිදුවෙච්ච අපරාධ එක සමාජයකට විරුද්ධව නැත්නම් එක ජන කොට්ටාසයට විරුද්ධව නෙවෙයි පොදුවේ මේ ශ්‍රී ලාංකික සියලු දෙනාටම මේකට සිද්ධ වුණායි කියන එක එළියට එන්න. දෙවෙනි එක ඇත්තටම පීඩාවටපත් වෙයට වින්දිතයන්ට ගිහිල්ලා තමන්ගේ කතාව කියන්න. තුන්වෙනි එක යම් විදියකින් අපරාධමය වරදක් වෙලා තියෙනවා නම් ඒ සම්බන්ධයෙන් නීතිය ක්‍රියාත්මක කිරීම සඳහා යාන්ත්‍රණයක් කරා. එහෙම නැත්නම් අපිට කවදාවත් අපේ රණවිරුවන්ට තමන්ගේ හොඳනම ආරක්ෂා කර ගැනීම සඳහා අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ඒක උන්ට විරුද්ධව අභූත චෝදනා කරන අයට අපිට කියන්න අවස්ථාවක් තියෙනවා. වෙන්න තියෙනවා යාන්ත්‍රණය. ඒකට ඉදිරියට ගිහිල්ලා ඒක ඔප්පු කරන්න. එහෙම නැත්නම් මේක අකුල ගන්න.
කියන එක ඉඳ අපේ යුතුයකමක් තියෙනවා එවැනි යාන්ත්‍රණයක් ඉදිරිපත් කරන්න. අපි බලාපොරොත්තු වෙනවා එවැනි යාන්ත්‍රණයක් ඉදිරිපත් කිරීම සඳහා. අනිත් එක තමයි ඔබ කියපු ආකාරයට මේක ඉතා වැදගත්ම දේ තමයි මේක රජයකට හෝ ආණ්ඩුවකට හෝ රජයේ නිලධාරීන්ට විරුද්ධව කාලෙන් ගේන එකක් නෙවෙයි. මේක දිගින් දිගටම ගේන එකක්. මේක රජය වෙනස් වුණා කියලා නවත්තන්නෙත් නැහැ, නායකයෝ වෙනස් වුණා කියලා නවත්තන්නෙත් නැහැ. මේකෙන් උත්සාහ කරන්නේ හියුමන් මානව හිමිකම් කියන මේ ආයුධය උපයෝගී කරගෙන ජීවිතාන්තය දක්වාම අපිව පාලනය කිරීම සඳහා යොදා ගැනීමට උත්සාහ කිරීම. කවුරු හරි හිතනවා නම් මේ වෙලාවේදී හොඳම දේ තමයි ඉන්න රජයට අපි ඔක්කොම එකතු වෙලා මේකට එකතු වෙලා පාර දෙන එක කියලා. වුන් මං හිතන්නේ මුලාටපත් වෙලා තියෙන්නේ. මේක දිගින් දිගටම වුන් ආයුධයක් ඇටියට පාවිච්චි කරලා මේ රටේ ස්වාධිපත්‍යයට හා ස්වෛරීත්වයට හානි කිරීමට යොදවා ගන්නවා. ඒක අපි තේරුම් ගන්න ඕනේ. ඒකෙන් අදහස් වෙන්නේ නැහැ රට තුල ආර්ථික ප්‍රතිසංස්කරණ නොවිය යුතුයි කියන්නේ. මානව හිමිකම් ආරක්ෂා කිරීම සඳහා දැඩි යාන්ත්‍රණයක් ක්‍රියාත්මක විය යුතුයි කියන එක. සහ සත්‍ය සොයායාමේ යාන්ත්‍රණයක් ක්‍රියාත්මක නොවිය යුතුයි කියන්නේ. ඒ සියල්ල සිදුවේ යුතුයි. වෙන අයට ඇඟිලි නොගසන්න රට තුල ස්වාධීනව ස්වදේශීය යාන්ත්‍රණයක් අපි ඉක්මනටම ක්‍රියාත්මක කළ යුතුයි. ඒ සඳහා රජයේ කටයුතු කිරීම සඳහා බලාපොරොත්තු වෙනවා. ශාන් බොහොම ස්තුතියි ඔබේ ප්‍රශ්නයට. Thank you, Honourable Minister, for that. Yes, I have a question from Mr. Mark Wiley. Despite the government of Sri Lanka's best efforts in reconciliation and rehabilitation programs, successive governments, the diaspora's communication seems to be better than that of the GOSLs. How does the government intend to combat this issue? Yeah, that's a very important question. Unfortunately, we have we are not being able to really communicate the manner in which everything is taking place, merely because of the sheer presence of the numbers of the diaspora in those capitals and us and our economic resources. So we need to find a way. So basically, whatever we do, the due credit had not been given to that. That's what I told. 12,194 LTT cadres who surrendered had been reintegrated and rehabilitated is not given enough publicity or enough recognition. 94% of the land which was occupied by the armed forces during the height of the war had been returned to the people, had not been hired. So much of money had been paid to the OR through the OR mechanism, Office of Reparation, had not been given due credit. The 22nd Amendment is coming into the flow. In order to share the power is not being properly highlighted or not given proper recognition. The LTT, the PTA, which was amended, and as a result of which a vast majority of the people who are detained under the PTA had been released, had not been properly highlighted or given credit. So it is two things. One is the sheer presence. Number two is the selective manner in which the core group and the so-called the so-group people who choose their message. So they pick and choose what is suit for them in order to keep this ongoing. But on the other part, it's also very important on the part of the Sri Lankan government and the Sri Lankan community to get engaged with the diaspora who have shunned the separate state, NLTT and violence, because they are our people. It's important that we invite them, we integrate with them, we give them an opportunity to come and invest in Sri Lanka and reclaim their roots, because they are our own people. So that we are very, very committed to do that. We'll continue to do that. So that is why we are floating an idea of establishing an overseas Sri Lankan secretariat, so that we connect the Sri Lankans who live outside the country. We are also looking at establishing a truth-seeking mechanism, so that Sri Lankans need not to go outside the country, and you do have a mechanism within the country for them to complain and to redress their grievances. So we are planning towards that. I think is our duty also to work with all the communities and find a way that Sri Lankan can coexist with, so that no outsiders can come and interfere in our affairs unnecessarily. Thank you, Minister. Thank you, Minister. Sorry, Sean, just one more thing. Minister, you did mention that the PTA has been severely amended and, been made more acceptable, especially for the current day. However, in the current, under the advanced unedited version of the Human Rights Council report,
there is mention of the fact that 3 individuals who were students were arrested under the PTA a couple of months back. And that has now been made a cause for concern because there seems to be a bit of a compromise even in the amended PTA. So can I have your thoughts on that, sir? Yeah, good question. I think, Jonathan, basically, we told when we came to the Human Rights Commission in March that we will amend it first and then we'll totally repeal it. So the first process is in April, we have amended. As a result of amendments, several people who were under the PTA, detained under the PTA, have been released. So otherwise, they have been able to go before the courts and get bail, which was not available prior to the amendment, right? So the second stage is to total repeal of it. The cabinet has already approved in principle for the repeal of it. And Honorable Minister of Justice had convened a group of experts and they are working on the final draft of an anti-terror law which is inconsistent with the international standard. Now, if you look at America, they have their own Patriotic Act, which is own. So we also have to have some sort of a legislation, not compromise that, because national security is important for us to maintain. In 2019 April, what was the Sri Lankan mood? So we don't want that to be repeated. So we need to protect the country while safeguarding the freedom. When it comes to those 3 people, whether they are involved in terrorism or not, I think government cannot give directions to the police and say that you will use this law or that law. Then you interfere into the rule of law. That's exactly what the West is saying, not to interfere in the rule of law. So that's a matter for the investigating officers to find out whether there is evidence of any anti-subversive activities or anti-state activities which falls under the terrorism law. Now, this has gone before the Supreme Court. Now, that provisions have been specifically given by the amendment. So the Supreme Court will look into that. So every country has its own mechanism. So that is how it is happening. And personally, talking, we are all determined to see that a new law, without compromising the national security, need to be introduced. So I'm with you on that. Thank you, sir. One more question from a member of the Diplomatic Corps, from Mr. Rikhaz Imtiaz. Basically, his question is, he's wondering what the government's response and the way forward is in response to the new resolution, seeing as that you mentioned the diaspora in UK and Canada especially. What is the government's tangible way forward, some sort of a plan of action or anything that you have in mind? Yeah, it's whether, as I told, whether there is resolution or no resolution, we need to continue our advancement of human rights at the ground. So we are coming out with the 22nd Amendment, which will share the power with the Parliament, and independent institutions will be re-established. PTA is amended, now it's been repealed. Thirdly, an overseas Sri Lankan secretariat team established to engage the overseas Sri Lankan who have shunned violence and shunned their demand for separate state. Separate state. So we need to continue to talk to them. And domestically, we must strengthen our own domestic mechanism, such as quickly hear the cases under the PTA, strengthen the OMP, that is Office of Missing Persons, strengthen the OR, which is the Office of Reparation, to pay reparation for people who are worried, who have been affected. And thirdly, we are in the process of obtaining the final report of Presidential Commission on Inquiry, which is appointed by the previous president, in order to see the way forward based on the previous reports. So most probably we are working towards a truth-seeking mechanism in Sri Lanka. So the people who have been affected, who are victims of all communities, from Sinhalese community, Tamil community, Muslim community, we all are affected in this. Tamils got affected. The Muslims were parameters of the law. So in that, we cannot afford allow Sri Lankan constitution to be broken and that power to be given to any country. No country will agree on that. So that is why we are not agreeable on this. But that doesn't mean that we are not interested in reconciliation. We are working through that domestic mechanism. Thank you, Minister. Najit, ඔයාට පුළුවන් ඔයාගේ ප්‍රශ්නය යොමු කරන්න.
ප්‍රාර්ථනා කරනවා. මම නජිත් මාතරගේ ස්වාධීන රූපවාහිනිය නියෝජනය කරන්නේ අමාත්‍යතුමා මේ දැන් විශේෂයෙන්ම විදේශගත ශ්‍රී ලාංකිකයොත් එක්ක දැන් මාධ්‍යවේදීන් විදිහට අපිට ගනුදෙනු කරන අවස්ථාව ලැබෙනවා. උන් කියන ප්‍රධානතම චෝදනාවක් තමයි උන් එල්ල කරන ප්‍රධානතම චෝදනාවක් තමයි දැන් පහුගිය කාලවල අපි දැක්ක ජිනීවා සමුළුව පැවැත්වෙන කාල සීමාවෙදී පිට රටවලින් ඉන්න ශ්‍රී ලාංකිකයෝ විශේෂයෙන්ම යුරෝපා කලාපයේ බොහෝ පිරිසක් නැගුයි ජිනීවා සමුළුව පැවැත්වෙන ප්‍රදේශයට ඇවිල්ලා ලංකාව වෙනුවෙන් අපේ රට වෙනුවෙන් සහාය පළ කරන්න ඉදිරිපත් වෙන හැබැයි ඔවුන් කියපු කාරණාවක් තමයි දැන් මේ චෝදනාව ඔබතුමන්ට අදාළ වෙන්නේ නැහැ අපිට පේනවා ඔබතුමන් සාධනීය වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරනවා කියලා හැබැයි පහුගිය කාලේ රජයේ නිලධාරීන් වේවා අමාත්‍යවරුන් වේවා ජිනීවා ආවේ මේක එන්ජොයි කරන්න උන් හරියට ප්‍රතිචාර දැක්ුවේ නැහැ මේ සම්බන්ධයෙන් බරපතල චෝදනාවක් තියෙනවා ඒ නිසා දැන් විදේශගත ශ්‍රී ලාංකිකයන් පවා අපේ රටට සහාය පළ කරන්න එනවා අඩු තත්ත්වයක් තියෙනවා පේන්න තියෙනවා සහ උන්ගේ වචන වලින් ඒ පිළිබඳව පැහැදිලි වෙනවා දැන් කෙසේ වෙතත් අර ඔබතුමා සඳහන් කළා දෙමළ ඩයස්පෝරාවෙන් ප්‍රබල ප්‍රතිරෝධයක් කෙල්ල වෙනවා මේ ප්‍රතිරෝධය අපිට කළමනාකරණය කරගන්න විශේෂම ඊට සාර්ථකව ප්‍රතිචාර දක්වන්න හැකියාවක් නැහැ කියන කාරණාව. හැබැයි මොකක් හෝ වැඩපිළිවෙලක් තිබිය යුතු ඔබතුමා ඒ පිළිබඳව පැහැදිලි කළා. මම විශේෂම සිංහල භාෂාවෙන් ඒ පිළිබඳව පැහැදිලි කිරීමක් ඔබතුමාගෙන් අපේක්ෂා කරනවා මේ ප්‍රශ්නෙට. ඔබතුමා ඉංග්‍රීසි මාධ්‍යෙන් පැහැදිලි කළා. කෙසේ වෙතත් මොකක්ද දැන් ඉදිරි වැඩපිළිවෙල විශේෂම මේ එල්ල වෙන යෝජනා හරහා ශ්‍රී ලංකාවේ අනාගතය සම්බන්ධයෙන් දැන් ආර්ථික අර්බුදයකට මුහුණ දීලා ඉන්නේ කොයි වගේ බලපෑමක්ද එල්ල වෙන්න තියෙන්නේ දැන් විශේෂම රටේ ජනතාවට මොකද ඔබතුමාට කරන්න තියෙන දැනුවත් කිරීම බොහොම ස්තුතියි නජිත් ඔබේ ප්‍රශ්නෙට ඉතාමත්ම වැදගත් මම හිතනවා සියලුම දෙනාම හැමදේම අපි කරන දේවල් අපිට පෙන්වන්න බෑ විශේෂයෙන්ම ලොබියින් කියන එක පෙන්න කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. එම කරපු ගමන් අනිත් පැත්තෙන් ආපස්සට ලොබි කරනවා. ඒ හින්දා මම හිතනවා සියලුම ශ්‍රී ලාංකික විදේශ අමාත්‍යවරුත් හැමදෙනාම වෙටා මහන්සියෙන් වැඩ කටයුතු කරනවා. නමුත් ඔබ දන්නවා ශ්‍රී ලංකාව කියන රට සහ අපේ තියෙන සම්පත් ප්‍රමාණය අනුව අපිට එකඟ විය සහ ඒ කළ හැකි ප්‍රමාණයේ අඩුපාඩුවක් තියෙනවා. විශේෂයෙන්ම අපේ මුදල් ඒ පිටරට මුදල් එක්ක සංසන්දනය කරලා බලනකොට කොච්චර ප්‍රමාණයක් දැම්මත් ඒකේ ප්‍රමාණය ඉතාමත්ම අඩුයි. ඒ හින්දා මූල්‍යමය වශයෙන් තියෙන සම්පත් පිළිබඳව අපිට ප්‍රශ්නයක් තියෙනවා. දෙවෙනි එක තමයි අවාසනාවට වැඩේ රට තුල පත් වෙලා තියෙන මේ ව්‍යාකූලත්වය තුල ශ්‍රී ලාංකිකයෝ අර බෙදුම්වාදී ක්‍රමවේද ඉදිරියට ගෙන යන අජෙන්ඩාවක් ඉදිරියට ගෙන යන අයට විරුද්ධව පෙළ ගැසුණු ශ්‍රී ලාංකිකයෝ තුල වෙනසක් බෙදීමක් වෙලා තියෙනවා අපිට නෑ කියන්න බෑනේ. ඒ බෙදීම ඉතාමත්ම ලස්සනට ඒ බෙදුම්වාදී ප්‍රවාහයේ සිටින අය ප්‍රයෝජනෙට අරන් තියෙනවා. අරගෙන තියෙනවා. ඉතින් මම ඒකින්ද තමයි මම කිව්වේ මේක අපි වරදවලා කළමනාකරණය කරගන්න හොඳ නෑ. එක්තරා රජයකට විරුද්ධව එක්තරා ලීඩර් කෙනෙකුට විරුද්ධව තමයි මේක කරන්නේ කියන එක. මේක රටට විරුද්ධව 2009 ඉඳලා රජයන් විරුද්ධව වෙනස් වුණාට නායකයෝ වෙනස් වුණාට මේ ක්‍රියාදාමයේ වෙනසක් වෙලා නෑ. දෙන්නම මේ ක්‍රියාදාමය ශක්තිමත් වෙවි ඉදිරියට යනවා. ඉතින් ඒ යථාර්ථය තේරුම් ගන්නට ඕනේ. ඒකින්ද තමයි අපි කියන්නේ මම ඉන්නවද නැද්ද කියන එක නෙවෙයි. නමුත් අපි රට ආරක්ෂා කරගන්න ඕනේ, රටේ ස්වෛරීත්වය ආරක්ෂා කරගන්න ඕනේ, මේ රටට නිදහස ගෙන දීපු අපේ රණවිරුවන්ව එක රටවල් වල උන්ට ඕන විදියට නඩු අහන්න ඉඩ දෙන්නට බෑ. ඒකෙන් බේර ගැනීම සඳහා රට තුල ක්‍රියාදාමයකුත් අපි ඉදිරිපත් කරන්නට ඕන. එම නිසා මම ඉල්ලා සිටින්නේ ශ්‍රී ලංකාවේ සියලුම ඩයස්පෝරාවන්ට රටේ ඒකීයභාවය හා රටේ සාමය ගැන දැකීමක් කරන සියලු දෙනාට එකතු වෙලා අපි එකට වැඩ කරමුයි කියන එක ඉදිරියටත් නමුත් සම්පත් වශයෙන් ආර්ථික වශයෙන් දායකත්වයක් ලබා දීමේ හැකියාවක් ශ්‍රී ලංකා රාජ්‍යයට ඉතාමත්ම හැකියාව අතින් අඩුයි අපි සියලු දෙනා ඒක දන්නවා. මුද ඉදිරියේදී යම් වැඩ පිළිවෙලක් ඉදිරි කරගෙන අපි මේක කිරීම සඳහා කටයුතු කළ යුතුයි. මම හිතනවා ඒක එක පැත්තක්. අනිත් පැත්තෙනුත් මේ මම මුලින් කියපු ආකාරයට ත්‍රස්තවාදයේ ප්‍රචණ්ඩත්වය හා බෙදුම්වාදයේ ප්‍රතික්ෂේප කරපු සියලු ශ්‍රී ලාංකිකයොත් දෙමළ ප්‍රජාවත් එක්ක එකට කටයුතු කිරීමේ ලොකු වැදගත්කමක් යුතුයකමක් ජාත්‍යන්තරව සිටින රජයට තියෙනවා. ඕන එක සාකච්ඡා කරන්න ඕන. ඕනවත් අපි රටේ ප්‍රවාහයට සංවර්ධනයට ඉදිරි ගමනට දායක කරගන්න. ඉතා වැදගත් අපිට. මොකද නැත්තම් රටක් වශයෙන් අපි කවදද ඉදිරියට යන්නේ. රටේ අපි එකඟතාවයක් ඇති කර නොගත්තොත් වෙන්නේ ඒක වෙන අය ප්‍රයෝජනෙට ගන්නවා රට බෙදන්න. මේ රට තුල ප්‍රශ්න ඇති කරනවා. ඒකින්ද අපි මම හිතනවා අපි සිංහල දෙමළ මුස්ලිම් සියලුම ප්‍රජාවන් එකතු වෙලා රටේ සංවර්ධනය සඳහා සියලු දෙනාම දායක කර ගැනීමේ වගකීමක් අපිට තියෙනවා. ඒ සතුව පිටරට ඉන්න සියලුම ඩයස්පෝරාවන්ට කතා කිරීමේ වගකීමක් රටට තියෙනවා. යාන්ත්‍රණයක් සකස් කිරීමේ වගකීමක් තියෙනවා. ඒක කරන්නට අපි බලාපොරොත්තු වෙනවා. අපේ අවාසනාවන්ත ලෙස චෝදනාවලට ලක් වෙලා තියෙන අපේ රණවිරුවන්ට ඒ චෝදනා වැරදි කියලා ඔප්පු කිරීම සඳහා
සඳහා අවස්ථාවක් ලබා දෙන්න. ඒ හින්දා ඒක රට තුල පිළිගත හැකි යාන්ත්‍රණයක් ක්‍රියාත්මක වෙනවා ජාත්‍යන්තර වශයෙන් අනිත් පැත්තට ඇඟිලි ගැසීමේ හැකියාව අඩු වෙනවා. මේ යාන්ත්‍රණයත් පණ ගැන්වීමේ වගකීමක් අපිට තියෙනවා. එතකොට පුළුවන් කාට හරි තියෙනවා නම් මේ එක තැන්වල කියන්නේ නැතුව ඔබට තියෙන චෝදනා තියෙනවා නම් මේ චෝදනා මේ යාන්ත්‍රණයට ඉදිරිපත් කරන්න. සත්‍ය සොයා යාමේ යාන්ත්‍රණයට ඉදිරිපත් කරන්න. එතකොට එතනින් පුළුවන් ඒ අවාසනාවන්ත ලෙස චෝදනාවට ලක් වෙලා තියෙන අයට ඒ චෝදනා වලින් එළියට බහින්නටත් අවස්ථාවක් ලැබෙනවා. එහෙම නැත්නම් වෙන්නේ අපේ සම්පූර්ණ ඩිවිෂන්ස්ම මේකට සම්බන්ධ කරලා අඩු ගානේ අපේ හොඳම සේනාංක ටිකේ ඉන්න සමාජිකයන්ට UN පෝස්ට් එකකටවත් යන්න දෙන්නේ නැහැ පීස් කීපින් මිෂන් එකකට. මොකද ඔවුන්ව සම්පූර්ණයෙන්ම බෑක්ලිස්ට් කරලා තියෙනවා. එතනින් එළියට යාම සඳහා අපි කටයුතු කළ යුතුයි කියන තැන අපි ඉන්නවා. ඉදිරියේදී ගම් වැඩපිළිවෙලක් සකස් කිරීමට බලාපොරොත්තු වෙනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි අමෙත්තු. අපි අවස්ථාව දෙමුද තානාපතිතුමාට යම්කිසි අදහසක් තවත් මේව ගන්න ප්‍රශ්න වල. චන්ද්‍රප්‍රේම මහත්මයා ඔබතුමාට අවසාන වශයෙන් මට නැවතත් අවධාරණය කරන්න තියෙන්නේ අර ජිනීවා වල අපි කරන්නේ දැන් ඔබ දන්නවා මේ ජිනීවා වල අපිට එල්ලෙකට බලපෑම් එකක්වත් ලංකාවේ උන්නතිය සඳහා සිද්ධ වෙන දේවල් නෙමෙයි. අපේ අගතිය තමයි ඒක විවාහ වෙන්නේ. ඒ නිසා මේ ජිනීවා ප්‍රශ්නය දෙස බැලීමේදී ඉලක්කම් අනුව යන්නේ නැතුව උදෙක්ම national interest එක සුරකුණාද නැද්ද කියන කාරණේ මත පමණක් ඒ දිහා බලන්නේ කියලා මම ඉතා ඕනෑකමින් අපේ මාධ්‍ය සගයන්ගෙන් නැවත වතාවක් ඉල්ලා සිටිනවා. මොකද ඒක අතිශයින්ම වැදගත් දෙයක්. මොකද නැත්නම් අපි ජනතාවට දෙන්නේ වැරදි චිත්‍රයක්. ඒ වැරදි චිත්‍රයක් දීමේදී ජනතාව මානසිකව ගැටුණොත් ඒක රටට කිසිසේත්ම සුබදායක දෙයක් නෙමෙයි. ඉතින් මේක හැම ආණ්ඩුවකටම තියෙන ප්‍රශ්නයක්. දැනට ඉන්න විපක්ෂයේ බලයට ආවත් ඒත් මේ ප්‍රශ්නෙත් එක්ක පොරබදින්න සිද්ධ වෙනවා. ඒක නිසා මේක රටට සිද්ධ වෙච්ච ආපදාවක් හැටියට සැලකලා ඒ අනුව මාධ්‍ය මේ ගැන වාර්තා කිරීම කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ස්තුතියි. බොහොම ස්තුතියි තානාපතිතුමනි. අමතුමනි අපි මේ සාකච්ඡාව මේ ආකාරයෙන් අවසන් කරමු. ජනමාධ්‍ය අමාත්‍යාංශය වගේම රජයේ ප්‍රතිපාර්තමේන්තුව සහ ජාතික සංවර්ධන මාධ්‍ය මධ්‍යස්ථානයේ අද දවසේ විදේශ කටයුතු අමාත්‍යාංශයේ සහාය ඇතිව මෙම සාකච්ඡාව අපි ජනතාවට ජිනීවාවල සාකච්ඡාවල සැබෑ තත්ත්වය පිළිබඳව කතා කරන්න මෙම සාකච්ඡාව අද දවසේදී පැවැත්වුවේ. අපි ස්තුතිවන්ත වෙනවා ලංකාව වෙනුවෙන් මේ වෙන විට ජිනීවා නුවරට ගොස් මේ පිළිබඳව කතා කරන විදේශ කටයුතු අමාත්‍ය ජනාධිපති නීතිඥ අලි සබ්රි මහත්මයාට ඒ වගේම එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ශ්‍රී ලංකා නිත්‍ය නියෝජිත CA චන්ද්‍රප්‍රිය මහත්මයාට අප සමග එක් වී මේ ආකාරයෙන් නිවැරදි තොරතුරු ජනතාව වෙත ලබා දීමට මාධ්‍ය හා එක්වීම සම්බන්ධව ඒ වගේම ජාතික I believe my colleague Ishan has had some technical difficulties there. Ladies and gentlemen, thank you so much for joining us today. Thank you so much for your time. Members of the international media, members of the diplomatic corps, we thank you for your time. Thank you once again to His Excellency C.A. Chandraprema and to the Minister of Foreign Affairs, President's Council, Honorable Ali Sabri, for your time as well. Ladies and gentlemen, this has been a program done by the Government Information Department in conjunction with the Ministry of Mass Media and Information and the Media Center for National Development. This is Jonathan Benedict on behalf of my colleague Ishan Abegunawardhan signing out today. Thank you so much. Have a lovely afternoon.